ඉදිකිරීම් ක්ෂේත්‍රයේ දැවැන්ත පෙරළියක් වෙනුවෙන් තමයි මේ BMICH පරිශ්‍රය මේ විදිහට ලහි ලහියේ සූදානම් වෙන්නේ. ඒ වෙන මොනවත් නිසා නෙවෙයි, අනිවාර්යයෙන්ම ඔයාලා දන්නා Build SL 2025 වෙනුවෙන් තමයි මේ පරිශ්‍රය මේ තරම් ඉක්මනට සූදානම් වෙන්නේ. මතක් කරනවා මැයි 30 31 වගේම ජූනි 1 වෙනිදා BMICH පරිශ්‍රයේ Build SL exhibition එක ඔබ වෙනුවෙන් සූදානම් වෙලා තියෙනවා. ඉතින් ඉදිකිරීම් ක්ෂේත්‍රයේ ඔබට අවශ්‍ය කරන මෙවලම්, ඒ වගේම තමයි උපදේශන සේවාවන්, ඒ වගේම සෝලර් සිස්ටම් මිලදී ගන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් ඒ දේවල් පවා ඔබට මිලදී ගන්නට හැකියාව තියෙනවා වගේම ඔබට අවශ්‍ය කරන උපදේශන සේවාවන් පිළිබඳව නිවැරදිව දැනුවත් වෙන්න ඔයාට හැකියාව තියෙනවා මේ Build SL exhibition එකට පැමිණ අනිවාර්යයෙන්ම එන්න ඕන තැනක් තමයි Build SL exhibition එක කියලා තියෙන්නේ. ඒ වගේම තමයි ඔබගේ නිවස අලුත් වැඩියා කරගන්න බලාපොරොත්තු වෙනවා නම්, ඔබගේ ව්‍යාපාරික ස්ථානය අලුත් වැඩියා කරගන්න බලාපොරොත්තු වෙනවා නම්, ඒ වගේම අලුත් ගෙයක් වනේ අලුත් නිවසක් වනේ ඔබ බලාපොරොත්තු වෙන් ඉන්න ඔබට අවශ්‍ය කරන සියලුම දේවල් ලබා ගන්න පුළුවන් තැනක් තමයි Build SL 2025 කියලා කියන්නේ. ඒ වගේම තමයි එන්ට්‍රන්ස් එකේදී ඔයා ලබා ගන්න ටිකට් පතටත් ඔන්න ලොකු වටිනාකමක් එක් කරලා දීලා තියෙනවා. ඒ තමයි ඔයා ගන්න ටිකට් පතෙන් ඔයාට හැකියාව තියෙනවා ඔයාගේ වාසනාව අනුව 4K වර්ණ රූපවාහිනී හයක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා ඔයාගේ වාසනාව අනුව. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා එන්න ඕන එක්සිබිෂන් එකක් තමයි Build SL 2025 කියලා කියන්නේ. නැවතත් මතක් කරනවා මැයි 30 31 වගේම ජූනි 1 වෙනිදා කියන දවස් තුන පුරාවට උදෑසන 9 ඉඳලා රාත්‍රී 9 වෙනකම් මේ සියලු අවස්ථාවන් ඔයා වෙනුවෙන් විවෘත වෙලා තියෙනවා.